හලෝ මේ ෆයිසල් මන්තුමා, ඔයා අර පාලම කිසිම දෙයක් කරලා නෑනේ, මොකද ඒ? අපිට යන්න විදියකුත් නෑ එහෙට මෙහෙට. කඩයමට්ට ඉස්කෝලේට මෙහා අර මේ බෝක්කු ගහන් ගිහලා තියෙන්නේ, අර බෝක්කු කැට තුනක් හතරක් දාලා හදපු. මේ මන්ත්‍රීතුමා, මේ මට එක්කෙනෙක් කතා කරලා කිව්වා මේ වේලාසිය පාර, වේලාසිය පාර කැඩිලා කියලා. ඔව් අනේ, අර වේලාසිය පාර කැඩිලා ගියාලු, මට කාට හරි කියන්නලු මේ ඒක පොඩ්ඩක් බලලා හදන්න කියලා. ආ එහෙම ආවා නේ. හරි මන්තුමා, හරි හරි බොහොම.